කීයටද ගියේ ට්‍රිප් එක? ඔයගොල්ලෝ මේ හිතාමතා ෆ්‍රිජ් එක ඔෆ් කරනවද කියලා කොහොමද අපි කොහොමද ඒක ගන්නෙ? නෑ ඉස්සෙල්ලා නම් මේක ගහලා ගියා. ඊට පස්සේ මේක නෑ ට්‍රිප් එක ගියා නම් අරකත් එන දිය වෙන්න එපා. ඒක දිය වෙලා නෑ. නෑ මේ ගලවලා තියෙන්නේ. ඒක ගහපු ගමන් පෙන්නන්න වෙන ගහලා. මේ ඔව් මේ නෑ ඒක හරි. එහෙමනම් අරක කොහොමද හයි වෙලා තියෙන්නේ? මේක අර ප්ලග් එකට යන්නේ. මේ ලයිට් එකේ මේ දෙක තමයි ඔෆ් වෙන්නේ මේක ගහපු. නෑ හිතාමතා ඔෆ් කරාද? ලයිට් බිල් යනවා කියලා. ඉතින් අපි නෙවෙයි කියවන්නේ. මේ බලන්නකෝ මේ. නෑ මේ නිකන් ඔව් ආයෙ විකුණන්න පුළුවන්ද? විකුණන්න පුළුවන්ද ඔය? ඔව් විකුණන්න බෑ. ආයෙ ගල් වුණාට පස්සේ? ඔය හරි උඩ. ගියා. ඉලෙක්ට්‍රික් කෙනෙක් එනවා කියලා චෙක් කරා. ඕක හදාගන්න නේද? ඔව්. ඈ? නෑ ඒකයි අර දැන් එක්කෙනෙක් එනවා කිව්වා. ඉතින් ඒක මේ වෙන එකට ගන්න. නෑ ගහන්න බෑ මේක මේකට ගහලා තියෙන අයිස් ක්‍රීම් එක මේ බලන්නකෝ මේ. ඔව් උදේ තමයි ගියේ. උදේ කීයද ගියේ? කීයද? වෙලාව අපි එනකොට ගිහිල්ලා නෑ. ඔයාලා කීයටද ආවේ? උදේ 8. 8 දැන් පැය කීයද? එයා එනවා කිව්වා බින්දින්න ඕන කියලා. හතර පහ පාරක් විතර ගියාද? 9 10 11 12 1 මේ ඔය පැය පහක් වෙනවා. දැන් මේවා නරක වෙලා නේ. මේ බලන්න. ගියා ගාරක් කාරක් මේ බලන්න. කොහොමද මේක දැන් මේ බලන්න. ඔක්කොම ඉවරයි. රිටර්න් තමයි. ඒක රිටර්න් බිල් දෙන්න ඕන කිව්වා එයා ඉලෙක්ට්‍රික් කෙනෙක් එවනවා කිව්වා. ඉතින් මේ මේක ඔක්කොම මේක ඔයාලා මේක මේක නම් මේ අයින් මෙච්චර ලොකු බිස්නස් කරන ඔයගොල්ලන් ඔය වගේ වෙලාවට මේ තත්කාල විකල්පයක් හොයාගන්න ඕනේ. පැය පහක් තියාගෙන ඉන්නවද මේක හදන්න නැතුව? එයා එවනවා කිව්වා තාම නෑ. දැන් මිනිස්සු බලන්නකො ලයිට් ගියාම ටක් ගාලා ජෙනි එකක් දාලා දැන් ආයෙ දාන්න. මේවා කරනවානේ. ඈ? ට්‍රිප් එක දාන්න දැන්. ආයෙ අනිත් ටික. ඔව් ඕක දාන්න. මේ මේ ඔක්කොම දිය වෙලා මේ මේ බලන්න මේ. මේවා කොහොමද දැන් බලන්නකො ඔයගොල්ලන් කරන වැඩ නේ. ඒක විකුණන්න උදේ ඉඳලා වික්කේ නෑ. වික්කේම නෑ. මිනිස්සුන්ට අපි මෙහෙම කරන්න. මේ ටික අපි විනාශ කරලා ඔබතුමාට මේ කොලයක් දෙන්නම්. ඒක දීලා මාරු කරගන්න. හරිද? ඒ අලාභය එහෙමවත් කරගන්න. අපිට ඕන දෙයක් නෑ. මේක දීලා යන්න බෑ දීපාවලි උත්සවය සමයේ. හරිද? මේ මිනිස්සු ගොඩ ගන්නකොට ඔයගොල්ලන් දීලා දාන්න. මේක ඔෆ් කළාද? කොහොමත් බෑ දෙන්න. ඔය එයාට බිල්ඩින් ඕනට තමයි එයා ලියන්න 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 ලියන්න. මේ දිය වෙලා නේ. බලන්න බෑ කීයද බලන්න ඔයා එනකොටත් ගිහිල්ලා තිබුණේ. ඔය එද්දි තමයි ඔයා එනකොට ගිහිල්ලා තිබුණා මේ කියන්නේ අය මේ ගලවන්න. අරක දාන්න දාන්න ඔෆ් වෙනවා. ඒක තමයි. කියලා ඔයා දන්නෙත් නෑනේ. ඒක කොහොමත් පැය 8කට වඩා වැඩි. නැත්තම් ඔහොම දිය වෙන්නේ නෑ මේ බලන්නකෝ. මෙච්චර දිය වෙන්නේ මේ පැය 8කට වැඩි වෙන්න ඕනේ මේ. මේ බලන්න. තේරුණාද? වතුර ඔෆ් වෙනවා. ආ මේ මොනවද එකපාරට? පොඩි නෑ පොඩි. ඕක ආයෙ අයිස් කරලා විකුණන්න බෑනේ නේ කොහොම? නරක වෙලා නේ. ඔව්. බැක්ටීරියා වර්ධනය වෙලා ඉවරයි. ආ හා. මල්ලි මේක ඉක්මනට දාන්නකෝ එළිය දිය වෙනවා ඇතුළට. මෙහා පැත්තේ. මේකද? එයාට ලියන්න පුළුවන්. ලියලා එයාට අස්සන් අරගෙන මට දාන්න බෑනේ බිල් දෙන්න ඕන. එයා බිල්ඩින් වලටද? ඒක උණ ගාන කෝල් කරලා කිව්වා. පීච මත පැය කීයක් විතර සාමාන්‍ය ෆ්‍රිජ් එක ඔෆ් වෙලා තිබිලා තියෙනවද? මේක පැය 8ක් 9ක් කියන්න දන්නේ නෑ මේගොල්ලෝ උදේ අරිනකොටත් මේක වහලා තිබුණා. මේ හා හා. ෆ්‍රිජ් එක ඔෆ් වෙලා. ගැලෙව්වොත් රාජකාරියට බාධා කියනවා. මේ බලන්න ගලවන්නේ නෑ එහෙම ගලවන්නේ. ආයෙ ආවේ නෑ නේ තාම.. රෙන්ට් එක මොනවා? ඔව් පොඩක් රත් වෙනවා. ඒ නේ. එතන එකක් දාන්න අතන එකක් දාන්න. ඇයි ඒ? හා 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 හා. හරි හරි. වෙලාවක් ගියා. හොඳ එක්ස්පීරියන්ස් එකක්. හා හා දිනට පුල්ලේද? අපිත් එක්ක එනකොට එහෙම තමයි එනවා. හා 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 හරි හරි. තමයි වෙන්නේ ඈ. රාජ් මහත්තයා කියනවා කොහොම හරි දැන් මහත්තයා ඔයා මේ ෆෝන් එක ගත්තා නේද? දැන් හොඳයි ඒ වුණාට. සීල් එක තියෙන එක හොඳටම තිබ්බා ආයේ නැති ආයේ වෙන්න. මොනවද නේද?